Welcome to my YouTube channel. Hello everyone. කොහොමද? thumbnail එකෙන් දැක්කා වගේ අද හදන්න යන්නේ බර අඩු කරගන්න පුළුවන් healthy උදේට කන්න පුළුවන් පුඩින් එකක් ගැන. පුඩින් කිව්වම අපි හිතන්නේ unhealthy දෙයක් කියලානේ. මේක ගොඩක් healthy පුඩින් එකක්. පුඩින් එක හදන්න කලින් දවසේ අපි ඒකේ බේස් එක හදා ගන්න ඕනේ. ඉතින් මේ පුඩින් බේස් එක හදාගන්න අපිට ඕන වෙනවා fresh milk. එහෙම නැත්නම් ඔයාලට ගන්න පුළුවන් soya milk, almond milk ඕනම දෙයක්. ඩයට් කරන කෙනෙක් නම් low fat milk ගන්නත් පුළුවන්. ඒ වගේම ඕන කරනවා chia seed. chia seed කියලා කියන්නේ ගොඩාක් ගුණ කෑමක්. මිලිමීටර් 2ක විතර විශ්කම්භයක් තියෙන white and grey spots තියෙන black පොඩි seed එකක්. අපිට මේක ගොඩක්ම දෙක ගන්න පුළුවන් වෙන්නේ මෙක්සිකන් ඉන්දියන් කල්චර් එකේදී. මේක මින්ට් කුලේ ශාකයක් වෙන සැල්වියා හිස්පේනියා කියන මෙන්න මේ ශාකයේ තමයි හැදෙන්නේ. chia seeds වල තියෙන ගුණ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. කැල්සියම්, සින්ක්, අයර්න්, මැග්නීසියම්, phosphorus, vitamin A, folate, copper මේ වගේ ගොඩාක් අමුද්‍රව්‍ය අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම sugar free, omega 3, omega 6, fatty acids වගේම antioxidants උත් මේ වගේ අන්තර්ගත වෙලා තියෙනවා. chia seeds වලින් අපිට ගන්න පුළුවන් වාසි මං කෙටියෙන් කියාගෙන යන්නම්. ෆයිබර් ගොඩාක් වැඩි කෑමක්. ඒ වගේ ෆයිබර් ගොඩාක් වැඩි කෑම අපේ ඇඟට ගොඩක් ගුණයි. අපේ ආහාර ජීර්ණයට පහසු කරනවා. ඒ වගේම අපේ තියෙන කොලෙස්ටරෝල් වර්ග දෙකක් HDL සහ LDL කියලා. HDL කියන්නේ හොඳ කොලෙස්ටරෝල්, LDL කියන්නේ නරක කොලෙස්ටරෝල්. ඉතින් මේ chia seeds වලින් හොඳ කොලෙස්ටරෝල් කියන්නේ HDL වැඩි කරලා LDL අඩු කරන්න, ඒ කියන්නේ නරක කොලෙස්ටරෝල් අඩු කරන්න බලපෑමක් කරනවා. ඒ මගින් හෘද රෝග තියෙන අයටත් ගොඩක් හොඳයි. ඒ වගේම blood sugar අඩු කරන්නත් මේක ගොඩක් උපකාරී වෙනවා. මෙහි අන්තර්ගත වෙන omega 3, omega 6 නිසා නරක කොලෙස්ටරෝල් අඩු කරලා හොඳ කොලෙස්ටරෝල් වැඩි කරන්න හේතු වෙනවා. ඉතින් omega 3 වල වාසි ගොඩයි. අපි වෙන දවසක එක කතා කරමු. මේ හැම දෙයක්ම ස්ටඩීස් වලින් ඔප්පු කරලා තියෙන දේවල්. chia seed වගේම තවත් seed එකක් තමයි මේ basil seed කියන්නේ. ඒක වෙනම එකක්. chia seed නෙමෙයි. වැරදිට තේරුම් ගන්න එපා. ඒ වගේම කසකසා ඇට කියලා කියන්නේත් වෙනම වර්ගයක්. chia seed නෙමෙයි. ඉතින් එහෙනම් අපි පුඩින් එක හදන්න ගමු. මම මෙතන අරන් තියනවා fresh milk මිලිලීටර් 250ක්. මම මේක භාජනයකට දාලා ඒකටම එකතු කරගන්නවා. මම මෙතන අරන් තියෙන chia seeds තේ හැඳි 6ක ප්‍රමාණය. ඉතින් මෙහෙම එකතු කරලා හොඳට මිශ්‍ර කරලා මම මේක රැයක් තියාගන්නයි යන්නේ. හොඳට මිශ්‍ර කරාට පස්සේ පියන වහලා මම ෆ්‍රිජ් එකේ තියාගන්නවා. පහුවදාට තමයි මම මේ පුඩින් එක හදන්නේ. අපිට මේ පුඩින් එක ක්‍රම කීපයකට හදාගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. ඉතින් පහුවදා උදේට අපේ පුඩින් බේස් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි fresh milk වලට chia seed දාලා හදාගත්ත මෙන්න මේ මිශ්‍රණය මේ විදිහට thick විදිහට අපිට දෙක ගන්න පුළුවන්. ඉතින් මම අද අරගෙන තියෙනවා කජු, almond ටිකක් පොඩි කෑලි වලට කපලා, ඒ වගේම භාජන කීපයක්. ඒ වගේම මට හම්බුණා මෙසර පොඩි මිදි. ඒවා එහෙම නැත්නම් ලොකු මිදි ගන්නවා නම් මේ විදිහට කපලා ගන්න පුළුවන්. ඇපල් ගෙඩියක් පොඩි වලට කපලා, අඹ ඒ වගේම කෙසෙල් මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඒ වගේම මෙතන තියෙන watermelon පොඩි වලට කපාගෙන, ඒ වගේ dragon fruit, kiwi fruit, ඒ වගේම මෙතන අරන් තියෙනවා strawberries ටිකක් කපාගෙන පොඩි කෑලි වලට, ඒ වගේම දෙලුම් ඇට ටිකක්. මෙතනදී Tamanට කැමති පළතුරක් පාවිච්චි කරන්න පුළුවන් Taman ළඟ තියෙන. ඉතින් මම මේ ගත්තේ මන් ළඟ අද තියෙන පළතුරු. මේ පළතුරු වලින් එකක් දෙකක් වගේ මිශ්‍ර කරලා හදා ගන්නත් පුළුවන්. එහෙනම් අපි දැන් පුඩින් එක හදන විදිය බලමු. ඒ වගේම කැමති නම් අපිට මී පැණි එහෙම නැත්නම් මේපල් සිරප් ඒ වගේ දෙයක් එකතු කරගන්නත් පුළුවන්. සීනි ඒ වගේම පැණි වගේ දෙයක්, කිතුල් පැණි වගේ දෙයක් එකතු කරගන්නත් පුළුවන් Taman කැමති නම්. මම මුලින්ම භාජනයක් අරගෙන ඒකට එකතු කරගන්නවා දෙලුම් ඇට කීපයක්, ඒ වගේම ඇපල් කෑලි කීපයක්. ඊට පස්සේ ඒක උඩින් අපේ පුඩින් බේස් එක අපේ chia මිශ්‍රණය එකතු කරගන්නවා.
ඊට උඩින් මම එකතු කරගන්නවා කජු ආමන්ඩ් කෑලි කීපයක්, ඒ වගේම තවත් පළතුරු ටිකක්. මේ විදිහට මම කිවි, ඒ වගේම ඩ්‍රැගන් ෆෘට්, ඒ වගේම ස්ට්‍රෝබෙරි, ඒ වගේම වෝටර්මෙලන් කැවලි කීපයක් එකතු කරගන්නවා. අපිට මේ විදිහට මේක කෑමට ගන්න පුළුවන්. මෙතනදී අපි කැමති පළතුරු, ඒ වගේම නට්ස් වර්ග අපිට එකතු කරගන්න පුළුවන්. මම ඊළඟට හදන්න ලෑස්ති වෙන්නේ හස්බන්ඩ්ට බ්‍රෙක්ෆාස්ට්. මම ඒකට මුලින්ම මේ විදිහට තෙලුම් ඇටි කීපයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම කෙසෙල් මෙන්න මේ විදිහ ලස්සනට අවුර ගන්නවා. ඊට පස්සේ ඇපල් කැලි ටිකක් එකතු කරලා ඒක උඩින් අපේ පුඩින් බේස් එක දාගන්නයි ලෑස්ති වෙන්නේ. ඒ බේස් එක උඩින් මම ආයෙත් මෙන්න මේ විදිහට පළතුරු ටිකක් දාගෙන ඒක උඩින් ආයෙත් අපේ චියා පුඩින් මිශ්‍රණය දාගන්නවා. ඉතින් මේ විදිහට හදාගත්ත පුඩින් එක උඩටම මම කජු කෑලි, ආමන්ඩ් කෑලි ටිකක් එකතු කරගෙන පළතුරු දාලා ලස්සන කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි අන්තිමේට පළතුරු එකතු කරගත්ත අපේ චියා පුඩින් එක තියෙන්නේ. ඉතින් මේකට අපිට එකතු කරගන්න පුළුවන් පළතුරු නැත්තම් ඒ වෙලාවට බඩිරිඟු තම්බලා ඒකේ ඇට, ඒ වගේම ඔලිව්ස් වගේ දේවලුත් එකතු කරගන්න පුළුවන්. ඩයට් කරන කෙනෙක් නම් තමන්ගේ උදේ මීල් එක අනුව ඒ දේවල් එකතු කරලා මේ විදිහට හදාගන්න පුළුවන්. මං උඩින්ම මෙන්න මේ විදිහට මී පැන් ටිකක් එකතු කරනවා. එතකොට ඒක තවත් රසවත්. මී පැණි වෙනුවට කිතුල් පැණි, කැමති නම් සීනි, ඒ නැත්නම් මේපල් සිරප් වගේ මොන හරි සිරප් වර්ගයක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේක ගොඩක් ගුණයි. චියා සීඩ්ස් වල ගුණ ඔයාලා දැක්කනේ. ඉතින් ඒ ගුණ වලට අමතරව මෙතනදී විටමින්ස් ගොඩාක් එකතු වෙනවා. පළතුරු වලින්, ඒ වගේම නට්ස් වලින්. ඉතින් මේක අපිට උදේට කන්න පුළුවන් ගොඩක් ගුණ ආහාරයක්. අලුත්ම රිසර්ච් වලට අනුව කියන්නේ උදේම ජූස් එකක් බොනවටත් වඩා පළතුරු කැබලි විදිහට හිස් බඩ ආහාරයට ගන්න එක ගොඩක් හොඳයි කියලා. අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා ඉන්නේ කෑම කාලා ඊට පස්සේ අතුරුපස විදිහට පළතුරු ගන්නනේ. ඒත් පළතුරු හිස් බඩ කන එකෙන් අපිට බඩවැල් වල පිළිකා තත්ත්ව, ඒ වගේ දේවල් මගහැර ගන්නත් පුළුවන්. ඒ වගේම අපේ හමට, අපේ කොණ්ඩෙට, ඒ හැම දෙයකටමත් මේ වගේ පළතුරු කන එක ගොඩාක් ගුණයි. ඉතින් මම මේ පුඩින් එක සතියට දවස් 3ක් වගේ තමයි කන්නේ. අනිත් දවස් වලට මම බොන ජූස් එකක් තියෙනවා. මම ඒක තවත් වීඩියෝ එකකින් ඔයාලට අරගෙන එන්නම්. ඒ වගේම මතක තියාගන්න කඩවල් වල තියෙන බෙහෙත් ගහපු පළතුරු පාවිච්චි කරන්නේ නැතුව Tamante ගෙදරම මොනවා හරි පැපොල් වගේ දේවල් වගා කරගන්න පුළුවන් නම් ඒ වගේ දෙයක් හදාගන්න එක තමයි වඩා ඒ වගේම chia seeds ඕනම සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. මම හිතන්නේ ලංකාවෙත් තියෙනවා. ඉතින් මේක හදලා බලලා ප්‍රතිඵල කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. තවත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. බයි බයි.